ඔයාලට මං පෙන්නන්නද අයිස්ක්‍රීම් වලින් හැදුණු ගෙදරක්? මම දැන් ඒ ගෙදරට යන ගමන්. පුදුම සීතලක් නේ මෙහෙ තියෙන්නේ. මේ දොර හැදිලා තියෙන්නේ මොන වගේන්ද කියලා පේනවද? හරි හමන් බඩජාරියෙක් එක්කන් ආවනම් මේ මුළු ගෙදරම කාලා ඉවර කරන්න තිබුණා. අපි මේ අයිස්ක්‍රීම් වලින් ටිකක් කාලා බලමු. මෙහෙ තියෙන සමහර තැන් පයින් ගිහින් බලන්න තරම් ළඟ නෑ. කෝච්චියෙන් යන්නම වෙනවා. මම දැන් යන්නේ අයිස්ක්‍රීම් පාලමක් උඩින්. පේනවද අහසේ තියෙන චොක්ලට් අයිස්ක්‍රීම් වලාකුළ? අර පහළට වැටෙන්නේ චොක්ලට් අයිස්ක්‍රීම්. පේනවද මට හම්බුණු දේවල්? හරිම ලස්සනයි. ඔයාලා මේ දකින්නේ චොක්ලට් අයිස්ක්‍රීම් වලින් හැදුණු ගහක්. අර තිබුණු ගහෙන් චොක්ලට් අයිස් කෝන් එකක් ගලව ගත්තා. ඔයාලා මේ දකින්නේ එක එක ෆ්ලේවර්ස් වලින් හැදුණු අයිස්ක්‍රීම් කෝන් යායක්. මෙහෙ වෙලාවකට අයිස්ක්‍රීම් අහසින් වැටෙනවා. මේ වීඩියෝ එකට ඔයා දන්න අයිස්.